ऑल इन वन विद निर्माण मगे चैनल ओगोलो साधरेन पिलिगन्नवा अद मम अनबॉक्स करन्न कथा करन्न गेनावा ग्रास कटिंग मशीन एकक एहेमत नत्तम तनकोल कपन यंत्रयक मेन मे तनकोल कपन मशीन एक कोहोमद निवरदि विधियट पाविच्ची करन्ने ए वगेम दिग्गुकाल पवैत्मट अवश्य वन करुणु कारणा मोनवद कियला मे वीडियो क्लिप एकेन मम ओगोल्लन्ट अरगेन एनवा ब्रांड एक तमयि DBL मेक चीनी निष्पादनयक लंकावे समागमक विसिन तमयि अपे रटट गेन्नन्ने ए वगेम मेके विशेषत्वयक तियेनवा लंकावे प्रधान पेले समागम विसिन मेन मे मशीन सदा सहतिकयक मेगोल्लो इदिरिपत् करला तियेनवा मेन मे विधियट गोविपोल यांत्रिक परीक्षण मध्यस्थाने विसिन सहतिक करन लदी मेन मे आयतने विसिन मे मशीन परीक्षावकट लक् करला तमयि मे सहतिके लबा दीला तियन्ने ඒ වගේම තමයි මේගොල්ලෝ සඳහන් කරනවා 100කට 90කට වැඩි කොටස් ප්‍රමාණයක් අමතර කොටස් ප්‍රමාණයක් වෙළඳ පොලේ තිබිය යුතුයි කියනවා මෙන්න මේ සහතිකය ලබා ගන්න. අපි එහෙනම් අන්බොක්ස් කරලා බලමු මොනවද මැෂින් එකේ වැඩි දුර විස්තර කියලා. मेन मे विधियट मंग मशीन के कोट सीलम देवल मगे मेसे मत तीयागत्ता मेन मेतन तीन मुलिम यूस मेन वाले मशीन अदाल सीलम विस्तर मेन मे पोते संधान मेनवा इट बस मेन मेतनी हम मेकता सेफ्टी गार्ड मंग पेन अना कोहटद मेक फिस् करगा इट बस मेतनी तीनवा ऑयल कैन मशीम करगा हेकिवा तीनवा अभी बाविता ऑयल इट बस मेन मेती कटिन ब्लेड मेन मेकता कटिन ब्लेड मेकअप पावचीकर मान इलुक्वागे गस अयंकर गंड मेक दिपेटम कपागंड हेकिन ऐकिया मान इलुक्वागे गस अपट हेकिन मेन मे पेट मे विधिट अयंकर गंड इवे मेन मे पेट अयंकर गंड हेकिन ऐकिन मेशीन अपट मे अत पेट मे विधिट अयंकर गंड पुलवा गस मे अत पेट मे विधिट गस अयंकर गंड पुलवा मेन मे ब्लेड निर्माण करती ए विधिट मान इलुक्वागे गस अभी कपल इवत्कर गंड मेन मे ब्लेड मेन मेतनी तमय मेन मे किलवरिंग तमय अभी हेमणीतरम गस कपल इवत्कर गंड ओणी मेतनी दीलती एलन की सैट इवे स्क्रू टिक दीलती अभी मे मेशीन फिस् कर गंड इट बस मेन मेतनी तीनवा इवागेम मेती अने गे मिधुले गिवत्ते तनकोल कपल इवत्कर गंड ओण मेन मे पुलिय मार्गेन हेकिवाक्तियनो इट पास मेन मेतनी हमेनो अपीट मेन मे विधिट मेन मे ब्लेड बाविता कल हेकिवाक्तियनो गोयंग कपागंड मेके मे ब्लेड निर्माण करलती एखात पेतकट ऐके पेतकट वितरा अपीट कपागंड पुलवांग गोयांग मेन मेके पेहदलियम सटाहन करनावा मेन मे इतलाक मार्गें कोई अत पेतरद कीला गोयांग कपागंड ओणे इट पास मेन मेतनी तीनवा मेक तम हैंडल मेक मम पेन को हेटद मेक संबंध करा इट बस अभी कथाकर मे मेशीन गेन एवगेम मे मेशीन बर मे सीलम कोटस्टिक इकतकोराट पास कि नमेहमारक विद्यट सटहन विनवा एवगेम मेन मेक इंजिंग टाइप गेन बेलवत्तेम मेक सिंगल सिलीर एयाकूल टू स्ट्रोक इंजिंग मेकट निर्माण करवागेम मेन मे पेट्रोल टैंक की दारिता विद्यट संधान विनवा लीटर एक हमारा एवगेम मेके स्टैंडर्ड पवर सप्लाई 0.81 किलो वोट विद्यट संधान विनवा एवगेम आरपीएम एक 6000 विद्यट संधान विनवा मेन मे मेशीन के मॉडल नंबर के तमें DB328 एवगेम मेती अने मेन मेक मेटल प्लेट का मेन मे पुलिय वेनुट बाविता करें हेकिवा तीनवा मैं पेन अना कोहमद मेक संबंध करगा निकला एवगेम मेन मेतने तीयनवा मेक तमय नाइलॉन केबल तनकोल कपंड बाविता करें දැන් අපි බලමු මේ කොටස් ඔක්කොම එකතු කරලා කොහොමද මේක ෆික්ස් කරන්නේ ඒ වගේම නිවැරදි විදිහට කොහොමද මේ මැෂින් එක ස්ටාර්ට් කරගන්නේ කියලා අපි බලමු මේ කේබල් එක තමයි ඉනර් කේබල් එක මෙන්න මේක මේ කේබල් එක නැමෙන විදිහට තමයි මේක නිර්මාණය කරලා තියන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ වගේම මේ කේබල් එක ඇතුලේ තවත් රොඩ් එකක් යනවා මෙන්න මේ විදිහට මේ කේබල් එක ගොඩක් නැමෙන හින්දා මේක හීට් වෙන්න ඉඩකඩ ගොඩක් වැඩි ඒක හින්දා මේගොල්ලෝ ග්‍රීස් භාවිතා කරලා තියෙනවා ගොඩක් මේ කේබල් එක සඳහා. ඒ වගේම මේ කේබල් එක සම්බන්ධ කරන්න ඕනේ අපේ මැෂින් එකට මෙන්න මේ විදිහට. මෙන්න මේ කේබල් එක මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඔයගොල්ලොන්ට පේනවා ඇති මේ රොඩ් එක මෙන්න මෙතෙන්ට මේ විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ ස්ක්‍රූ එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. මෙන්න මේ ස්ක්‍රූ එක මේ කේබල් එකේ
එලියට එන හින්දා මෙන්න මෙතනින් මේ විදිහට සම්බන්ධ කර ගන්න ඕනේ. ඒ වගේම තව පින් එකක් එකතු කරලා තියෙනවා මෙන්න මේ විදිහට. මේ පින් එකත් මෙන්න මෙතනින් මේ විදිහට සම්බන්ධ කර ගන්න ඕනේ. එතකොට මේ කේබල් එක එලියට එන්නේ සම්බන්ධ කරගත්තාම ඊට පස්සේ මේක තමයි ප්‍රධාන බාර් එක. මම පෙන්නන්නම් කොහොමද මේක සම්බන්ධ කරගන්නේ කියලා. මෙන්න මේ පොලිතින් එක ගලවලා අයින් කරගමු. මෙන්න මේක මම පෙන්නන්නම් කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. මුලින්ම අපි මෙන්න මේ එන්ජින් එකේ වේගය පාලනය කරන ඇක්සලරේටර් එක මෙන්න මේක මෙන්න මේ බාර් එකට සම්බන්ධ කරන්න ඕනේ. ඒ වගේම මෙන්න මෙතනින් අපිට දීලා තියෙනවා ස්විච් එකක්. එන්ජින් එක ඕෆ් කරන ස්විච් එකක් මෙන්න මෙතනින් ඒවලා තියෙනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මේක නිවැරදි දිශාව බලලා මෙන්න මේ විදිහට මේක සම්බන්ධ කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ වගේම ස්ක්‍රූ එකක් තියෙනවා. මෙන්න මේ ස්ක්‍රූ එක නිවැරදි දිශාව බලලා මේ බාර් එකේ නිවැරදි දිශාව හරියට බලලා මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. මෙන්න මේ නට් එකක් තියෙනවා මෙන්න මේ විදිහට. මේ නට් එකෙන් ඊට පස්සේ මෙන්න මේ එන්ජින් එක නවත්තන ස්විච් එකත් මෙන්න මෙතෙන්ටම සම්බන්ධ කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තවත් නට් එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. මම මේක නිවැරදි දිශාව බලලා හරියට මේක ෆික්ස් කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ ඉනර් කේබල් එක මෙන්න මේ ප්‍රධාන හෝස් එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ඇලන් කී තුන නිවැරදි දිශාව හරියට බලලා මැෂින් එකේ ප්‍රධාන බාර් එකෙත් මෙන්න මේ විදිහට අපි ෆික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙන්න මේ හැන්ඩල් එක ෆික්ස් කරගමු. මෙන්න මේ ප්‍රධාන බාර් එකට මෙන්න මේකෙත් ඇලන් කී දෙකක් මේ විදිහට දීලා තියෙනවා. අපි මේ දෙක ගලව ගමු. මේ හැන්ඩල් එක දැනට අපි මෙතෙන්ට මේ විදිහට ෆික්ස් කරගමු. අපි පස්සේ බලමු අපේ උස අණුව කොහොමද මේක නිවැරදි විදිහට ස්ථානගත කරන්න කියලා. ඊට පස්සේ අපි සම්බන්ධ කරගමු අපේ සේෆ්ටි ගාඩ් එක. මෙන්න මේ ගාඩ් එක අපි සම්බන්ධ කරගමු ප්‍රධාන බාර් එක සඳහා. මෙන්න මේ ස්ක්‍රූ දෙක අපි ගලවලා ඉවත් කරගමු. අපි මේක සම්බන්ධ කරන්න ඉස්සරින් බලන්න ඕනේ මෙන්න මේ කේබල් පුලියට මෙන්න මේ සේෆ්ටි ගාඩ් එක වැදෙන්නේ නැති විදිහට ඕනේ සම්බන්ධ කරන්න. ඒ කියන්නේ මෙන්න මේ හරියෙන් විතර අපි මේ සේෆ්ටි ගාඩ් එක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු කොහොමද මෙන්න මේ පුලිය මෙන්න මේ කේබල් පුලිය කොහොමද කියලා අපි බලමු ඊළඟට සම්බන්ධ කරගන්නේ. මුලින්ම මෙන්න මේ වොෂර් දෙක අපි සම්බන්ධ කරගමු. මෙන්න මේ විදිහට. පස්සේ අනිත් එකත් මේ විදිහට සම්බන්ධ කරගමු. මෙන්න මේ පුලිය අපි සම්බන්ධ කරනකොට මේක අපි සම්බන්ධ කරන්න ඕනේ ගැලවෙන පැත්තට. ගැලවෙන පැත්තට තමයි මේක ෆික්ස් කරන්න තියන්නේ. මේ විදිහට සම්බන්ධ කරගමු. මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මේ පුලිය ගලවනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන පුංචි සිදුරක් තියෙනවා. මෙන්න මේ ඇලන් කී එක මේ සිදුරට මෙහෙම විදිහට යොමු කරලා මෙන්න මේ
මෙන්න මේ විදිහට ගලවලා අයින් කරගන්න ඕනේ. අපි දැන් බලමු මෙන්න මේ metal plate එකත් කොහොමද මෙතෙන්ට සම්බන්ධ කරගන්නේ කියලා. මෙතනින් මෙන්න මේ metal plate එක මෙන්න මේ විදිහට තියලා මේ nut එකිනුයි washer එකිනුයි මේක මෙන්න මේ විදිහට fix කරගන්න ඕනේ. අපි බලමු මේ blade එකත් fix කරලා machine එකට. මෙන්න මේ blade එක මේ අතට මෙහෙම තියලා මේ washer එකත් සම්බන්ධ කරගෙන මෙන්න මේ washer එකත් මේ විදිහට මෙන්න මේ blade එක භාවිතා කරන්නේ ගොයන් කපන්න. මේකට safety guard එකක් ආරක්ෂිත ආවරණයක් තියෙනවා වෙළඳ පොලේ. මම ඒක මිලදී ගත්තේ නැහැ. දැන් අපි බලමු කොහොමද නිවැරදි ආකාරයෙන් machine එක start කරගන්නේ කියලා. මේ machine එකේ petrol tank එක මෙන්න මේ විදිහට තමයි නිර්මාණය වෙලා තියන්නේ. ඒ වගේම මෙතන මේ විදිහට මෙන්න මේ විදිහට පැහැදිලිවම සඳහන් වෙනවා petrol liter එකට 2T මිලි 50ක් භාවිතා කරන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි බලමු කොහොමද එන්ජින් එක නිවැරදි ආකාරයෙන් ස්ටාර්ට් කරගන්නේ කියලා. මෙන්න මේ එන්ජින් එක පණ ගන්නන කේබල් එකේ මෙන්න මේ විදිහට පුංචි ප්ලේ එකක් තියෙනවා. මෙන්න මේ ප්ලේ එක එලියට අරන් ඕනේ අපි එන්ජින් එක ස්ටාර්ට් කරන්න. එහෙමත් නැත්නම් අපි මෙන්න මෙතන ඉඳලම ස්ටාර්ට් කරන්න ගත්තොත් මෙන්න මේක ඇතුලේ තියෙනවා ස්ප්‍රින් එකක්. මෙන්න මේ ස්ප්‍රින් එකට ඩැමේජ් වෙන්න හැකියාවක් තියෙනවා. මෙන්න මේ තියන්නේ මැෂින් එකේ ප්ලග් එක. මෙන්න මේ ප්ලග් එකට එන කම්ප්ලේන් එකක් තමයි හැමනිතරම මේ ප්ලග් එකට තෙල් උරනවා කියලා. මොකද්ද මේකෙන් වෙන්නේ කොහොමද මේක වෙන්නේ කියලා බැලුවොත් එහෙම මේ මැෂින් එක සඳහා මේගොල්ලෝ පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා ලීටරයකට 2T මිලි 50ක් භාවිතා කරන්න කියලා. අන්න අපි ඊට වැඩි මිලි 50ට වැඩි භාවිතා කරොත් මෙන්න මේ ප්ලග් එකට තෙල් උරනවා. ඒ වගේම මැෂින් එකටත් හොඳ නැහැ. ඊට පස්සේ ප්ලග් එකත් අපිට සැරෙන් සැරේ මාරු කරගන්න සිදු වෙනවා. අන්න ඒක හින්දා තමයි කියන්නේ පෙට්‍රල් සහ 2T පාවිච්චි කරනකොට නිසි ප්‍රමිතියට පාවිච්චි කරොත් අපිට දිගුකල් පැවැත්මකට යන්න හැකියාවක් තියෙනවා. මෙන්න මේ තියන්නේ පෙට්‍රල් ටැංකියේ ඉඳලා කාබලේටර් එක සඳහා තෙල් අරන් යන හෝස් එක. ඒ වගේම මෙන්න මෙතනින් වෑල් එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. හැකියාවක් තියෙනවා අපිට පෙට්‍රල් නවත්තලා තියාගන්න මෙන්න මේ වෑල් එක නිසා. ඒ වගේම මෙන්න මේ තියන්නේ චෝක් එක. මෙන්න මේක තමයි චෝක් එක කියලා කියන්නේ. දැන් අපි බලමු මැෂින් එක කොහොමද නිවැරදි විදිහට ස්ටාර්ට් කරගන්නේ කියලා. මුලින්ම මෙන්න මේ පෙට්‍රල් වෑල් එක මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ චෝක් එක මේ විදිහට උඩ පැත්තට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ ස්ටාර්ට් කේබල් එක මේ විදිහට මේකේ ප්ලේ එක අරගෙන මැෂින් එක ස්ටාර්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ මැෂින් එක ස්ටාර්ට් වෙනවා කියලා තේරෙනකොට මෙන්න මේ චෝක් එක නැවතත් පල්ලෙහාට දාලා හොඳටම පල්ලෙහාට දාලා නැවතත් පාරක් මැෂින් එක ස්ටාර්ට් කරගන්න ඕනේ. මැෂින් එක ස්ටාර්ට් වුණාගෙන් පස්සේ මෙන්න මේ ස්ටාර්ට් කේබල් එක මෙන්න මේ විදිහට ඉක්මනට අපි අතාරින්න ඕනේ. එහෙම නැත්නම් මෙන්න මේක ඇතුලේ තියෙන ස්ප්‍රින් එකක් එන්නේ ස්ප්‍රින් එකට ඩැමේජ් වෙන්න හැකියාවක් තියෙනවා. අන්න ඒ විදිහට තමයි මැෂින් එක නිවැරදි ආකාරයෙන් ස්ටාර්ට් කරගන්න ඕනේ. ඒ වගේම මේ මැෂින් එක ඔබ අද භාවිතා කරලා නැවතත් මාස 3කින් 4කින් පාවිච්චියට ගන්නවා නම් අනිවාර්යයෙන්ම මේ මැෂින් එකේ තියෙන තෙල් ඉවත් කරගන්න ඕනේ. මෙන්න මෙතනින් තමයි මැෂින් එකේ තියෙන තෙල් ඉවත් කරගන්න ඕනේ. මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට සීලුම පෙට්‍රල් ටික අයින් කරගන්න ඕනේ මැෂින් එකේ තියෙන. ඊට පස්සේ මෙන්න මේ පෙට්‍රල් වෑල් එක නැවතත් ක්ලෝස් කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ කාබලේටර් එකේ තියෙන පෙට්‍රලුත් නැවතත් අයින් කරගන්න ඕනේ මෙන්න මෙතනින්. මේ මැෂින් එකෙන් මේ විදිහට පෙට්‍රල් අයින් කරලා තියන්න ප්‍රධාන හේතුව තමයි මේකට භාවිතා කරන 2T. මේ 2T ඝනත්වයෙන් වැඩි නිසා මෙන්න මේ ටැංකියේ පතුලේ අන්තිමටම ස්තරයක් විදියට ගම් එකක් විදියට හැදෙනවා. අන්න ඒ ගම් එක මෙන්න මේ මැෂින් එකටත් කාබලේටරේටත් යාම වැළැක්වීම සඳහා තමයි අපි මැෂින් එක පාවිච්චි කරලා ඉවර වුණාට පස්සේ සම්පූර්ණම තෙල් ටික අයින් කරලා තියාගන්නේ. මෙන්න මේ කාරණාව නිසා මැෂින් එක නැවතත් ස්ටාර්ට් කරනකොට කිසිම අපහසුවකින් තොරව මැෂින් එක ස්ටාර්ට් කරන්න හැකියාවක් තියෙනවා. මැෂින් එක
ස්ටාර්ට් කරන්න ඉස්සරින් අනිවාර්යයෙන්ම අපි එකතු කරන් ඉන්න ඕනේ හොඳ බූට්ස් දෙකක් ඒ වගේම හෑන්ඩ් ග්ලව්ස් දෙකක් ඒ වගේම ඇස් දෙක ආරක්ෂා කරගන්න පුළුවන් කණ්ණාඩි දෙකක් ඒ වගේම අද්දික ෂර්ට් එකක් හෝ ටී-ෂර්ට් එකක් ඒ වගේම දික් කලිසමක් ඩෙනිම් කලිසමක් වගේ දෙයක් අපි ලෑස්ති කරගෙන ඉන්න ඕනේ දැන් අපි බලමු මැෂින් එක ස්ටාර්ට් කරලා කොහොමද මැෂින් එකේ වැඩිදුර විස්තර කියලා මැෂින් එකේ අපි වැඩ කරනකොට මෙන්න මෙතන මේ පුලියේ මොනවා හරි රැඳුනොත් එහෙම කවදාවත් අපි මේක අයින් කරන්න යන්න එපා මැෂින් එක ඕෆ් කරන්න නැතුව මුලින්ම මැෂින් එක ඕෆ් කරලා මැෂින් එක බිමින් තියලා ඕනේ අපි මෙන්න මෙතන රැඳිලා තියෙන දේවල් අයින් කරන්න. ඒ වගේම නැවතත් වැඩසටහනකින් එනතුරු සීලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.